දැන් බඩ දැවිල්ල හොඳටම ගෑස් වැඩි වෙලා හිටියේ. ටක් ගාලා ගෑස් ටික අඩු වුණා. ඈ මේ හරියට දැනෙනවද මොන හරි එනවද? දැනෙනවා අර හරි. සිසිලසක් වගේ. සිසිලක් දැනෙන උඩ හරිය නේ. දැන් ඔයගොල්ලෝ ගෙදරින් ගෙන වතුර ටික තමයි මේක. මං ගෙන ආවෙත් නෑ මොනවද දැම්මෙත් නෑ. ගෙදරින් ගෙන ආවේ. ගෙදරින් ගෙන ආවේ. මේ මුන් කකුල් වේදෙන තැන බලන්න. කකුල මෙතන මෙතන නැතු වෙනවා මේ නාර ගැට ගැහිලා. ආ නාර ගැට ගැහිච්ච. මේ වෙන වෙන පොඩ්ඩක් මම හම්බෙන්නේ වෙන ඇවිත් නේ. මේ බෙහෙත් ගන්න ගියා එපයි කිව්වා ඔක්කොම පරම්පරාවටම තියෙන්න එපයි කිව්වා. එහෙම කිව්වද? බලන්න. ඉතින් මෙතන පණ නැතු යන්නේ. නාර ගුලි ගුලි තිබුණේ. දැන් බලන්න. දැන් කොහොමද? අඩුයි. දැන් කකුලේ රිදෙන තැන මෙතන. තාම තියෙනවද? දැන් නෑ. මේක තව මේක. මේකෙත් තියෙනවද? ඒකෙන් ආ මෙතන. ආ දැන් ඇවිල්ලා ලෙඩ කීයක් තිබුණා ලෙඩ කීයක් හොඳ වුණාද? නෑ තියෙන හැරුණා කකුල නාරත් හොඳයි. නාරත් හොඳයි ගෑස් ටිකත් අඩු වුණා. ඔව්. මේ වතුර එක දැන් මේ බෝතලේ ටික දවසක් බොන්න අඩු වෙනවා. කිසිම බෙහෙතක් මොකුත් නෑ. ක්ෂණිකවම අඩු වුණා..